අයබෝවන්, මේ පණිවිඩය අරන් එන්නේ 2026 සහ 27 උසස් පෙළ ලියන ඔන්ලයින් ළමයි වෙනුවෙන්. ඉතින් ඔක්තෝබර් මාසය අවසන් වෙලා තියෙන්නේ. ඉතින් අපි නොවැම්බර් මාසයට නවක සුසුන් බඳවා ගන්න ලෑස්ති කරලා තියෙනවා. ඉතින් මේ 20 24 ළමයිට ලංකාවේ පළවෙනි වතාවට තියරි පන්තියක් එක්ක රිවිෂන් MCQ class එකකුත් යනවා. MCQ book එකක් එක්ක. ඉතින් ෆස්ට් ටර්ම් ටෙස්ට් එකට අදාළව වාර විභාගයට එන MCQ සහ කෙටි නිශ්චිත සාකච්ඡා කරන පන්තියක් යනවා. ඉතින් 20 24 ළමයිට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. සහ 20 26 ළමයිට තියරි ක්ලාස් එකේ සිලබස් එකේ වැදගත්ම පාඩම් දෙකක් යනවා. ලාභ අරමුණු කරන කොස් සංවිධාන සහ හවුල් ව්‍යාපාර ගිණුම්කරණ. ඉතින් ඒකට සම්බන්ධ වෙන්නත් පුළුවන්. සහ ඊට අමතරව රිවිෂන් ක්ලාස් එකේ රිවිෂන් පන්ති යනවා. බැංකු සැසඳුම් පාඩම් පටන් ගන්නවා. ඊළඟට අමතරව ලංකාවේ ස්ටෑන්ඩඩ්ම පේපර් ක්ලාස් එකක් යනවා. ඉතින් ඔයාට අපේ ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් තොරතුරු දැනගන්න ඕන නම් මම මේ කියන නම්බර් එකට WhatsApp පණිවිඩයක් දාන්න 076 744 28 29. ඒතර ඔයා උසස් පෙළට මුහුණ දෙන වර්ෂය සඳහන් කළ උදාහරණයක් විදියට 20 24 නිව් නම් නම්බර් එකට WhatsApp message එකක් දාන්න, 20 26 එලවල් නම් 20 26 නිව් කියලා WhatsApp පණිවිඩයක් දාන්න. ඉතින් මේ තවත් පරක්කු වෙන්න එපා. පරක්කු වෙන්න ඔයාගේ ඔයාව හදන්න තියෙන චාන්ස් එක නැති වෙන්නේ. ඒක නිසා ඔයා එන්න, ඇවිල්ලා බලන්න. එන්න කලින් රමේෂ් ප්‍රියංකර YouTube නාලිකාව සර්ච් කරලා බලන්න. සර් උගන්වනවා තේරෙනවද නැද්ද කියලා. ඉතින් ආරාධනා කරනවා අපි 20 25 දරුවන්ටත් මාස දෙකකට කලින් සිලබස් ඉවර කරලා ඒගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍ර වලට හුරු කෙරෙව්වා. ඉතින් දැන් ඊළඟට තියෙන ඔයාගේ වාරේ 20 26 සහ 20 27 ආදරණීය දරුවන්ගේ. ඉතින් එහෙනම් ආරාධනා කරනවා ලංකාවේ අංක එකේ ඔන්ලයින් ඇකවුන්ටින් පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න කැමති අය මම අර කියපු නම්බර් එකට නම් 076 744 28 29 නම්බර් එකට WhatsApp පණිවිඩයක් තියන්න. එහෙනම් ජය වේවා.